කොළඹ වරායේ ප්‍රධාන වරාය පාර්යන්තයක් වන බටහිර පාර්යන්තයේ 151ක අයිතිය හිමිවන ගිවිසුම පසුගිය සැප්තැම්බර් මාසයේදී වත්මන් රජය ඉන්දියාවේ අධානී සමූහ ව්‍යාපාරයත් සමග අත්සන් කළා. එම ගිවිසුමට අනුව ශ්‍රී ලංකාවට හිමිවන්නේ එම පාර්යන්තයෙන් 149ක කොටස් පමණයි. ඉන්දියාවේ අධානී සමාගමට ඒ අනුව වසර 35කට බටහිර පාර්යන්තයේ බහුතර කොටස් හිමිවනවා. ඒ අනුව එම ගිවිසුම අත්සන් කළ අධානී සමූහ ව්‍යාපාරයේ සභාපති ගෞතම අදානි මහතා ඇතුළු දස දෙනෙකු පසුගිය ඉරිදා පෞද්ගලික ගුවන්යානා දෙකකින් ශ්‍රී ලංකාවට පැමිණියා. ඒ ශ්‍රී ලංකා වරායේ බටහිර පර්යන්තයේ 151ක බහුතර අයිතිය හිමි සිය කොටස්වල සංවර්ධන කටයුතු පිළිබඳව සොයා බැලීමට සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වීමටයි. ඒ අනුව ඊයේ දින ගෞතම අදානි මහතා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වී සාකච්ඡාවක නිරත වී ඇති බව ඉන්දිය මාධ්‍ය සිය වෙබ් අඩවිවල වාර්තා කර තිබුණා. මේ අතර ගෞතම අදානි මහතා ඊයේ දින මන්නාරම ප්‍රදේශයේද සංචාරයක නිරත වී තිබෙනවා. පුනර්ජනනීය බලශක්ති ව්‍යාපෘතියක ආයෝජනය කිරීමට ඇති හැකියාව පිළිබඳව සොයා බැලීමට ඔහු ඇතුළු කණ්ඩායම මෙලෙස මන්නාරමට ගොස් තිබෙනවා. එෙහිදී පුනර්ජනනීය බලශක්තිය 70%ක් දක්වා වර්ධනය කිරීමේ ව්‍යාපෘතියකට අදානි සමාගම යෝජනා ඉදිරිපත් කර ඇති බවටයි තොරතුරු වාර්තා වන්නේ. මෙරට විශාලතම සුළං විදුලි බලාගාරය ඇත්තේද මන්නාරම් ප්‍රදේශයේ. මේ සංචාරය පෞද්ගලික සංචාරයක් හැටියට වෙන්නේ මේවා බටහිර ජටි ඉදිකිරීම සඳහා ඔවුන්ගේ කැමැත්ත පළ වෙලා තිබෙනවා ඒ නිසා ඔවුන් මේ පිළිබඳව විමර්ශන කිරීමතුළු කරුණු ශ්‍රී ලංකාවේ ආයෝජන අවස්ථාව සඳහා ඇති අවස්ථාවන් විනිශ්චය කිරීමට ශ්‍රී ලංකාවට පැමිණියා වෙන්න පුළුවන් ඒ සම්බන්ධ නිල ප්‍රකාශයක් දැනට නිකුත් වෙලා නැහැ කෙසේ වුවත් ශ්‍රී ලංකාව තුළ ආයෝජකින්ට හිතකර පරිසරයක් ඇති කිරීමට කටයුතු කිරීම රජයේ වගකීමක් ශ්‍රී ලංකාවට විදේශ ආයෝජන අත්‍යවශ්‍යයි අප මුහුණ දෙන ඩොලර් හිගයට පිළියමක් හැටියටත් රටේ සංවර්ධනය වෙනුත් ඒ ආයෝජන රටට කැඳවා ගැනීම විශේෂ කාරණයක් ශ්‍රී ලංකාව දැනට පවතින තත්ත්වයන් යටතේ ලෝකයේ රටවල් රාශියක් සමග සැසඳීමේදී ආයෝජකයින් අඩු වෙන රටක් මේ තත්ත්වය හොඳ තත්ත්වයට පරිවර්තනය කරගෙන මේ රටට ආයෝජකයින් කැඳවා ගන්නට අවශ්‍ය උන්ට අවශ්‍ය පසුතලයේ පහසුකම් නිර්මාණය කිරීමත් රජයක වගකීමක් හැටියට අපි සලකනවා දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න वीडियो ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න